සුබ දවසක් කියලා පිළිගන්නවා The Lite Side YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔයගොල්ලෝ හැමෝම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ගොඩක් කට්ටිය අවධානය යොමු නොකරන මාතෘකාවක් ගැන. ඒ තමයි වාහනයක exhaust system එක. එහෙම නැත්නම් පිටාර වායු පද්ධතිය ගැන. ඉතින් අදත් මේ ගැන සාකච්ඡා කරන්න අපිත් ඒක දෙනවා වසන්ත කුමාර ගුරුතුමන්. ගුරුතුමනි ආයුබෝවන් කියලා පිළිගන්නවා. සර් අපි මුලින් කතා කරමු exhaust system එකේ තියෙන වැදගත්කම මොකක්ද කියන එක ගැන. අභ්‍යන්තර දහන එන්ජිමක් භාවිතාවන ඕනෑම මෝටරතයකට වෙන්න පුළුවන්, ජනරේටරයකට වෙන්න පුළුවන්, වෙනත් යන්ත්‍රයකට වෙන්න පුළුවන්. අනිවාර්යෙන් පිටාර වායු පද්ධතියක් තියෙනවා. අපි සාමාන්‍ය දිනදා භාවිතය කියන්නේ මේකට සයිලන්සර් කියලා. එතකොට අපි අර මැෂිනරිස් පැත්ත සහ ජනරේටර්ස් පැත්ත පැත්තකට අයින් කරලා වාහන සම්බන්ධව ගත්තොත් ඒක ඩීසල් වෙන්න පුළුවන්, පෙට්‍රල් වෙන්න පුළුවන්, CNG වෙන්න පුළුවන්. මේ කුමන ඉන්ධන වර්ගය භාවිතා කරත් අපිට අනිවාර්යෙන් පිටාර වායු පද්ධතියක් එහෙම නැත්නම් සයිලන්සර් සිස්ටම් එකක් පාවිච්චි කරන්න වෙනවා. ඇත්තටම අපි ගත්තට පස්සේ මේ එන්ජින් එකේ ඇතුලේ ඉන්ධනය දහනය වෙලා ෆියල් කම්බෂන් එකෙන් පස්සේ මේකේ තියෙනවා සමහරවිට විෂ වායු තියෙනවා. අපි කියනවා ටොක්සික් ගෑසස් කියලා. සමහරවිට විෂ නොවන වායු තියෙනවා. මෙන්න මේ කියන මිශ්‍රණය පරිසරයට මුදා හැරීම තමයි මේ සයිලන්සර් එකෙන් කරන්නේ. මේක හුඟක් දෙනෙක් දකින්න නිකන් යකඩ බඩයක් කියලා. නමුත් මුල් දිගේ එහෙම තිබුණට එන්ජින් එක ක්‍රියාකාරී තත්ත්වයේ තියෙනකොට මේකේ ලොකු නොයිස් එකක් එනවා. අර ඉන්ධන දහනය වෙනකොට ඒ තියෙන සිස්පෝටන ක්‍රියාවලිය තුළ ලොකු ශබ්දයක් එනවා. ඒ ශබ්දය අර පරිසරයට කරදරයක් නොවන විදිහට ශබ්දය අඩු කිරීම තමයි සයිලන්සර් කියන වචනය තුළ මේක තියෙන. සයිලන්සර් එකකින් නිර්මාණය කරලා තියෙන්නේ. ඒ සයිලන්සර් නිර්මාණය කරන අන්නේ කියන ක්‍රියාවලිය සඳහා. එතකොට පළවෙනිම සේවාව තමයි මේකින් මේ එන්ජින් එකේ දහන ක්‍රියාවලිය තුළ සිදුවන කම්පනය, ශබ්දය, පරිසරගත වීම උපරිම වශයෙන් පාලනය කරගන්න එක. දෙවෙනි කාරණාව තමයි අපි ගත්තට පස්සේ මේ එක්සෝස් ගෑස් එකේ තියෙන අපිට පරිසරයට සත්තුන්ට අහිත කර ටොක්සික් ගෑසස් විෂ වායුන් විෂ රහිත වායුන් බවට පරිවර්තනය කළා පරිසරගත කිරීම. එතකොට ඒක ඩීසල් වාහනවලත් තියෙනවා, පෙට්‍රල් වාහනවලත් තියෙනවා. මේ කියන සේවාවන් දෙක ඒ කියන මෝටර රථ වර්ග දෙකේම ඩීසල් පෙට්‍රල් කියන වර්ග දෙකේම අඩු වැඩි වශයෙන් වර්තමානයේ නොකර විශාල වශයෙන් භාවිත වෙනවා. දැන් සර් අද කාලේ වෙනකොට ගොඩක් කට්ටිය තමන්ගේ වාහනයට තමන්ගේ වාහන exhaust system එකේ ගොඩක් modifications කරනවා. ඒ කියන්නේ කෑන්ස් ගහනවා, ඒ වගේ සද්ද වැඩි කරන්න යම් කිසි උපක්‍රම යොදනවා. ඒකෙන් යම් බලපෑමක් වෙනවද ඇත්තටම? මෙහෙම යතුල. දැන් අපි ගත්තට පස්සේ වර්තමාන විශේෂයෙන්ම තරුණ පරම්පරාව තම මොකක්hari වාහනයක් ගත්තට පස්සේ මේක අර බොහොම ලොකු සද්දයක් දාගෙන පොඩ්ඩක් කරා අපි කියන්නේ ෆන් එකට කියලා වාහනේ පදින්න පුළුවන්. ඉතින් මේක හදා ගන්නවා. නමුත් මම හිතන්නේ දරුවන්ට සමහර වෙලාවට මේ තමුන්ගේ අවශ්‍යතාවය ඒක උනාට ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ මේකේ තියෙන හානිදායක තත්ත්වය මොකක්ද කියලා. මොකද විශේෂයෙන්ම අපි මෆ්ලර් එක එක්ස්පෑන්ඩ් කළා අපිට අර කියන ලොකු නොයිස් එකෙන් හදාගත්තාම මේක ඇත්තටම ඉන්නේ එයාබෝන් නොයිස් එකක්. මේ අපිට ඇහෙන්නේ එයාබෝන් නොයිස් කියන එක. වායුවේ කම්පණය වෙලා නිර්මාණය වෙන ශබ්දය කියන එක. මේ එයාබෝන් නොයිස් එක ඔය කියන එක්සෝස් එකේ තියෙන සයිලන්ස් එකෙන් එළියට එනකොට ඒක කන්වර්ට් වෙනවා ස්ට්‍රක්චර් බෝන් නොයිස් එකක් කියලා කියනවා. ඒක මෙකැනිකල් ඉංජිනේරින්ග් වල සාකච්ඡා කරන තාම බරපතල තත්ත්වයක්. මේ එයාබෝන් නොයිස් එක ස්ට්‍රක්චර් බෝන් නොයිස් එකක් බවට පත් වුණාට පස්සේ සමස්ත සයිලන්සර් එකම කම්පණය වෙන්න පටන් ගන්නවා. ඒ කම්පණය දැනෙන එන්ජින් එකට. මොකද එන්ජින් එක හෙඩ් එකට තමයි මේ සයිලන්සර් එක හයි කරන්නේ. එතකොට හෙඩ් එකට මේක දැන්නකොට වර්තමානයේ තියෙන ඉග්නිෂන් සිස්ටම් වල තියෙන මේ නොක් කන්ට්‍රෝලින් කියලා අපි කියන ඉන්ඩිවිජුවල් නොක් කන්ට්‍රෝලින් කියලා. එයා කරන්නේ නිරන්තරයෙන් ভাইබ්‍රේෂන් එක බල බල ඉග්නිෂන් එක. ඒ කියන්නේ ප්ලග් එකට කරන්ට් එක දෙන එහෙම නැත්නම් ඉන්ජෙක්ෂන් ටයිම් එක වෙනස් කරනවා. එතකොට මේ කියන එයාබෝන් නොයිස් එක ස්ට්‍රක්චර් බෝන් නොයිස් එකක් විදිහට සයිලන්ස් එක දිගේ ගිහලා හෙඩ් එකට දෙන්නකොට අර නොක් සෙන්ස් එක දන්නේ නැහැ මේ සයිලන්ස් එකෙන් වෙච්ච ප්‍රශ්නයක් කියලා. එයා කියන්නේ එන්ජින් එකේ ভাইබ්‍රේෂන් එක වැඩි කියලා. ඒ එන්ජින් එකේ ভাইබ්‍රේෂන් එක වැඩි කියලා දීපු ගමන් අන්න ECM එකෙන් අර කියන සම්පූර්ණ ඉග්නිෂන් පාලනය වෙනස් කරනවා. ඒ හරහා එන්ජින් එකේ ඉන්ධන දහනය සම්පූර්ණ වෙනස් වෙනවා. ඒ හරහා පර්ෆෝමන්ස් වෙනස් වෙනවා. වාහනේ අදින්න නැතුව යනවා. මේක බරපතල ප්‍රශ්නයක් නිර්මාණය වෙනවා. ඒක. අනිත් දේ තමයි ඔය මොඩිෆිකේෂන්ස් වලට අමතරව අපි ඇත්තටම ගත්තට පස්සේ අර වගේ මොඩිෆිකේෂන් එකකට අමතරව දැන් මේකේ සයිලන්ස් එකේ මොකක් හරි කොටසක් ගලවලා අයින් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඒක දිරලා තියෙනවා. අපි ඒ වෙනකොට වෙන කෑල්ලක් දානකොට අර අපිට ලේසි හැඩවලට මේ නලය නවනවා. ලේසි හැඩවලට නවනවා. ඒ ලේසි හැඩවලට නවපු ගමන් මේ එක්සෝස් ගෑස් එකේ ෆ්ලෝ එක සම්පූර්ණ වෙනස් වෙනවා.
ඒ ෆ්ලෝ එක වෙනස් වෙන එක මේක ෆ්ලුයිඩ් එකක් නේ. අපි ෆ්ලුයිඩ් එකක් ගමන් කරන නලයක් ඒ නැමි ඒ තැන් වලට හදලා තියෙන ඩිසයින් විශාල කැල්කියුලේෂන් ප්‍රමාණයක් කරලා. නමුත් මේ කියන අලුත් වැඩියාව තුළදී නලයේ හැඩය වෙනස් කිරීම, නලයේ බෙන්ඩේ වෙනස් කිරීම, නලයේ විශ්කම්භය වෙනස් කිරීම මේ සියල්ල එන්ජින් එකට ලෝඩ් වෙනවා. මොකද එක්සෝස් ගෑස් එක එළියට දාන්නේ එන්ජින් එකේම ශක්තිය පාවිච්චි කරලා. එන්ජින් එකේම ශක්තිය පාවිච්චි කරලා මේ එළියට දැමීම සිදු කරනකොට සමහර අවස්ථාවලදී ඩිසයිනර් බලාපොරොත්තු නොවන ලෝඩ් එකක් අර කියන සයිලන්ස් එකේ බටෙන් නිර්මාණය වුණොත් එන්ජිමට තබුන්ගේ ඇතුලේ තියෙන එක්සෝස් ගෑස් එක සම්පූර්ණ එළියට දා ගැනීමේ හැකියාවක් නැති වෙනවා. ඒකේ අවසන් ප්‍රතිඵලය දහනය වෙලා ප්‍රතික්‍රියාවට සහභාගී වෙලා ඉවර වෙලා ඉන්න මෙන්න මේ කියන එක්සෝස් ගෑස් සාම්පල් එකක් එන්ජින් එකේ කම්බෂන් චේම්බර් එක ඇතුළේ ඉතුරු වෙනවා. එතකොට ඒක බලපාන්නේ ඊළඟ පවර් ස්ට්‍රෝක් එකට. ඊළඟ මොහොතේදී නැවත සිලින්ඩරය තුළට ඉන්ධන දෙනවා, නැවත සිලින්ඩරය තුළට වාතය දෙනවා. ඒ දෙන වායු ප්‍රමාණය අඩු වෙනවා. මොකද මේක ඇතුළේ දැනටමත් පිටාර වායු සාම්පල් එකක් තියෙන හින්දා. එහෙම වුණාට පස්සේ ඊළඟ දහනය අනිවාර්යෙන් අසාර්ථක වෙනවා. එතකොට මේ වර්තමානයේ අපි මේ කරන මොඩිෆිකේෂන්ස්, රිපෙයාර්ස් ඒවා නිවැරදි විදිහට සිද්ධ නොවන හේතු විශේෂයෙන් මම නම් මොඩිෆිකේෂන්ස් නිවැරදි විදියක් දකින්නේ නැහැ. සිදු නොකළ යුතු දෙයක්. අලුත් වැඩියාව නිවැරදි විදිහට කරන්න පුළුවන්. එතකොට ඒ කියන මොඩිෆිකේෂන් එක හරියට කරන්නේ නැත්නම් එහෙම නැත්නම් අලුත් වැඩියාව නිවැරදි විදිහට කියලා නැත්නම් ඒක තුල විශාල වශයෙන් දහනයට ඉන්ධන දහනයට බලපෑම් ඇති වෙනවා. ඒ හරහා එන්ජින් එකේ පර්ෆෝමන්ස් අඩු වෙනවා. ඒ හරහා එන්ජින් එකේ එමිෂන් එක වැඩි වෙනවා. ඒ හරහා එන්ජින් එකේ ෆියල් කන්සම්ප්ෂන් එක වැඩි වෙනවා. ඉන්ධන පරිභෝජනය වැඩි වෙනවා. මේ වගේ ගැටලු රාශියකට මුහුණ පාන්න සිද්ධ වෙන දෙයක් තමයි මේ සයිලන්ස් එක ඔය වගේ වෙනස් කිරීමක් කරන එක. විශේෂයෙන් යම් කිසි සයිලන්ස් එකක කොටසක් දි รา පත් වෙලා තියෙනවා. කැටලිටික් කරනට ඩැමේජ් වෙලා තියෙනවා. අනිත් කොටස ඩැමේජ් වෙලා තියෙනවා නම් අපි අලුත් වැඩියා කිරීම නොකළ යුතුයි. අපි අනිවාර්යෙන්ම ඒ සඳහා ඒ ජාතියම කොටසක් නැවත සම්බන්ධ කිරීම තමයි වඩා ප්‍රායෝගික. නමුත් සමහර අවස්ථාවල සමහර වාහන තියෙනවා. ඒවට ඒ ජාතියම දෙයක් හොයාගන්න බැරි වෙන්න පුළුවන්. ඒ බැරි වෙනකොට ඒ සම්බන්ධව නිවැරදි තාක්ෂණික අධ්‍යාපනයක් ලද නිවැරදි තාක්ෂණික දැනුමක් තියෙන පුද්ගලයෙකු තීරණය කළ යුතුයි. මෙන්න මේ විදිහට මේ කියන කොටස අපිට මේකට සම්බන්ධ කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපේ වග්ගඩුවක් සවුත් වුණාට පස්සේ වග්ගඩුව රිපෙයාර් කරලා පාවිච්චි කරගන්න බෑනේ. ඊට පස්සේ කරන්නේ ඒකට ගැළපෙන වෙනත් වග්ගඩුවක් ගෙනත් දාගන්න. අන්න ඒ වගේ එතන ලොකු තාක්ෂණික දැනුමක් තියෙනවානේ. වෛද්‍යවරයා තීරණය කරනවා ලේ වර්ගයේ සාහනික සියලු දේවල්. ඒ වගේ මෙතනදී මේ මෙටල් එක, ඒ බෙන්ඩ් එක, ඒ ඩයමීටර් එක, ඒ කියන සියලු දේවල් අර තාක්ෂණිකඥයා විසින් තීරණය කරගන්න පුළුවන් හොඳ දැනුමක් තියෙන පුද්ගලයෙක් අන්නේ කියන මොඩිෆිකේෂන් එක කළ යුතුයි. එහෙම නැත්නම් අපිට නොදැනෙන ඔය කියන අපි කියන සයිඩ් ඉෆෙක්ට්ස් එහෙම නැත්නම් අතුරු ආබාධ විශාල වශයෙන් නිර්මාණය වෙන්න පුළුවන්. දැන් එතකොට ගොඩක් කට්ටිය මේකෙදි මේන්ටනන්ස් පැත්ත ගැන හිතන්නේ නැහැ. ඒ කියන්නේ දැන් ගොඩක් එන්ජින් මේන්ටනන්ස් අපි හිතුවට එක්සෝස් සිස්ටම් එකේ මේන්ටනන්ස් කවුරුත් කරන්නේ නැහැ. ඉතින් ඒ ගැන අපි අවධානය යොමු කරන්න ඕනද? කොයි වගේ සත්‍යයක් තියෙනවද? වැදගත්ම ප්‍රශ්නයක්. ඒ කියන්නේ අපි නිරන්තරයෙන් බලනවා ෆුවල් ටියුන් අප් කරනවා. ඒ කියනවා එයා ෆිල්ටර් මාරු කරනවා, පෙට්‍රල් ෆිල්ටර්ස් මාරු කරනවා. මේ එන්ජින් එකට ලබා දෙන දේවල් ගැන තමයි බලන්නේ. පිටාර පැත්ත බලන්නේම නැහැ. ඒක හුඟක් වැදගත් දෙයක්. මේ පිටාර පැත්ත ගත්තට පස්සේ මේක ලොකු තාක්ෂණයක් හදනකොට පාවිච්චි කරලා තියෙනවා. දැන් අපි ගත්තට පස්සේ පෙට්‍රල් වාහනවල 3-way කැටලිටික් කරනවට කියන ක්‍රමවේදය දැන් පාවිච්චි කරන ඉස්සර තිබුණා 2-way කැටලිටික් කරනවට 1-way කැටලිටික් කරනවට දැන් වර්තමානව 3-way කැටලිටික් කරනවට. මේවෙන් කරන කාර්යයන් ගොඩක් තියෙනවා. මේ කැටලිටික් කරනවට කියන එක මහා පරිසර මාර්ග සම්පතක්, විශාල සම්පතක්. ඒ කියන්නේ හැදෙන විෂ වායු, ආම්ලික වායු මේවා විෂ රහිත වායු බවට පරිවර්තනය කරන බරපතල රසායනික ක්‍රියාවලියක කැටලිටික් කරනවට ඇතුළේ තියෙනවා. නමුත් මේ වගේ නම් බලන්නේවත් නැහැ. සයිලන්ස් එකේ දුම් යන තියෙන බටේනි කියන අදහස විතරයි අපේ තියෙන්නේ. සමාජගත වෙලා තියෙන්නේ. ඊට අමතරව ඔක්සිජන් සෙන්සර්ස් තියෙනවා. ඒවත් ඔය කියන වායු සඳ. ඊට අමතරව ඩීසල් වාහන ගත්තොත් මේක තත්ත්වය මීටත් වඩා හුඟක් වෙනස්. විශේෂයෙන්ම අපි ගත්තාම මම කලින් අවස්ථාවක සඳහන් කරා වගේ මතකයක් තියෙනවා මේ ඔය DP නිසා DPA. මේ සයිලන්ස් එකේ තියෙන දේවල්. මේ ඩීසල් වල තියෙන සල්ෆයින් කරන් තියෙන දාලා තියෙන ක්‍රමවේද. ඒතකොට මේවා ගැන වර්තමානයේ වෙනකොට යම් අවබෝධයක් නිර්මාණය වුණාට මේක ලොකු අවධානයක් නෑ. එතකොට ඊට අමතරව ඩීසල් වාහන සහ පෙට්‍රල් වාහන වර්ග දෙකටම පොදුවේ පාවිච්චි කරන ක්‍රමවේදයක් තියෙනවා EGR කියලා. එක්සෝස් ගෑස් රීසර්කියුලේෂන්, පිටාර වායු සංසරණ ක්‍රමවේදය. මේකත් දාලා තියෙන මේ ටොක්සික් ගෑසස් හැදෙන එක නවත්තන්න. එතකොට මේ කියන පද්ධතීන් සියල්ල අපි නඩත්තු කළ යුතුයි. කිසිම නඩත්තුවක් සිද්ධ වෙන්නේ නැහැ. මේ නඩත්තුව නොවීම මත පරිසරයට හානිදායකයි, රටේට හානිදායකයි, ඉන්ධන අපතේ යාම වැඩි විශාල ප්‍රශ්න තියෙනවා. විශේෂයෙන්ම අපි ගත්තාම උතන නඩත්තුව වැඩි වෙනම අංශය තමයි EGR කියලා කියන්නේ. එක්සෝස් ගෑස් රීසර්කියුලේෂන් කියන එක. ඒකදී අපි කරන්නේ
මේ එක්සෝස් ගෑස් එකෙන් සයිලන්සර් එකෙන් යන වායු කොටසක් අරගෙන අපි ඒක නැවත ලබා දෙනවා ඉන්ලට් එකට. එහෙම නැත්නම් එන්ජින් එකේ ඇතුළට යන හුලං ලයින් එකට. එතකොට ඒක හරහා ගිහිල්ලා ඒකේ තියෙන භෞතික විද්‍යාත්මක ක්‍රියාවලියක් හේතුවෙන් ඒ කියන්නේ එක්සෝස් ගෑස් එකකින් ඉන්ලට් එකට ගිහිල්ලා සිද්ධ වෙන භෞතික විද්‍යාත්මක ක්‍රියාවලියක් තියෙනවා. ඒ භෞතික විද්‍යාත්මක ක්‍රියාවලිය තුළ ඔය නයිට්‍රජන් වල ඔක්සයිඩ් වර්ග NOx කියන එක. එහෙම නැත්නම් නයිට්‍රජන් ඔක්සයිඩ්, ඩයොක්සයිඩ්, ට්‍රයොක්සයිඩ් මෙන්න මේවා නිර්මාණය වෙන විශාල වශයෙන් පාලනය වෙනවා. එතකොට එක්සෝස් ගෑස් එක මේ ඉන්ලට් පැත්තට දාන ක්‍රමවේදය තුළ එක්සෝස් ගෑස් එකේ තියෙනවා අන්බර්න් කාබන් පාටිකල්ස්. ඒ කියන්නේ දහනය නොවුණු කාබන් කොටස්. මේවා ඉන්ලට් මැනිෆෝල්ඩ් එක සම්පූර්ණයෙන් බැඳෙනවා. ඉන්ලට් මැනිෆෝල්ඩ් එක කියලා කියන්නේ චතුර මේ කියන එළියේ තියෙන සාමාන්‍ය වාතය එන්ජින් වල ඇතුළට ගන්න දේ හරියට නිකන් අපේ නහය වගේ. එතකොට මේ සම්පූර්ණ කාබන් තට්ටුවක් එක්සෝස් ගෑස් රීසර්කියුලේෂන් සිස්ටම් එක නිසා මේ ඉන්ලට් මැනිෆෝල්ඩ් එක ඇතුළේ බැඳෙනවා. ඒක ගත්තට පස්සේ අර කොලෙස්ටරෝල් බැඳෙනවා වගේ නහරක. ඊට පස්සේ මොකද වෙන්නේ? නහරය හරහා ගමන් ගන්න තරලයට යන්න ඉඩමත්. ඒ කියන්නේ මේ කියන EGR එකෙන් එන කාබන් ටික මේ කියන ඉන්ලට් මැනිෆෝල්ඩ් එකේ බැඳීම තුළ ඇතුළට සාමාන්‍ය වාතය ඇදලෙන එක හුඟක් අඩු වෙනවා. ලොකු ප්‍රතිරෝධයක් නිර්මාණය වෙනවා. ඒ කියන්නේ එතනින් එහාට ඉන්ධන දහනය සම්පූර්ණම අසාර්ථකයි. ඒ නිසා මේ කියන පද්ධති පිටාර පද්ධතියට අදාළ වෙලා තියෙන DPD, DPF, නවීන වාහන වල බ්ලූටෙක් ටෙක්නොලොජි එක. ඊට පස්සේ අපි ගත්තා පස්සේ කැටලිටික් කන්වර්ටර්ස්, ඊට පස්සේ සහ EGR මේ පද්ධති සියල්ල නිසි ආකාරව නඩත්තු විය යුතුයි. සාමාන්‍යයෙන් මේ නඩත්තුව සම්බන්ධව අපි මෙන්න මෙහෙම වැරදි ක්‍රමවේදයක ඉන්නේ. රථයක් නඩත්තු කරනවා කියලා කියන්නේ සේවා කිරීම පමණක් නෙවෙයි. අපි හිතන් ඉන්නේ වාහනේ ගෙනගිහලා උඩට දාලා හොදලා ওই ටික කරාම වාහනේ සර්විස් එක හරි. ඊට අමතරව අපි වාහනයක් වර්ක්ෂොප් එකට දාන ලෙඩක් ආවොත් විතරයි. ලෙඩක් එන්න ඕනේ. මාක කඩාගෙන වැටෙන්න ඕනේ වර්ක්ෂොප් එකකට දාන්න. ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. අපි ක්‍රමානුකූලව එන්ජින් එකේ පර්ෆෝමන්ස් අඩු වෙනවා නම්, ෆියල් කන්සම්ප්ෂන් එක වැඩි වීගෙන යනවා නම්, පවර්ස් අඩු වෙනකොට මේක ගිහිල්ලා පෙන්වුවට පස්සේ අපිට පුළුවන් ওই කියන දේවල් නිවැරදි කරගන්න. දැන්ට වර්තමානයේ ඉන්න තාක්ෂණිකයන්ට තමයි EGR සිස්ටම්, DPD සිස්ටම් ගැන හොඳ අවබෝධයක් වර්තමානයේ වෙනකොට තියෙනවා. අපි IES ආයතන තුලින් නිරන්තරයෙන් තාක්ෂණිකයන් ජනවත් කරන ඒත් සම්බන්ධව. ඒ හින්දා මට මෙතනදී සඳහන් කරන්න තියෙන්නේ වාහන භාවිතා කරන පුද්ගලයෝ ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මෙන්න මේ පද්ධති තුන හොඳින් මතක තබා ගත යුතුයි. එක්සෝස් ගෑස් එකේ තියෙන පද්ධති ටික DPD වෙන්න පුළුවන්, DPF වෙන්න පුළුවන්, බ්ලූටෙක් සිස්ටම් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් EGR සිස්ටම් එක කැටලිටික් කරනකොට මේ කියන පද්ධතියෙන් ඔබගේ තාක්ෂණිකයක් නලවා හැකි අවස්ථාවන් වල ඒක කිලෝමීටර් 10,000න් 15,000න් කරන්න ඕනේ නැහැ. කිලෝමීටර් 20,000න් 28,000ට වගේ මේ තාක්ෂණිකයක් වෙන පෙන්නලා මේකේ තියෙන මේ කියන නඩත්තු කටයුතු සිදු කර ගැනීම තුළින් වාහනේ පර්ෆෝමන්ස් රැකගන්න, ෆුවල් කන්සම්ප්ෂන් එක නිවැරදි මට්ටමේ තියාගන්න සහ එමිෂන් කන්ට්‍රෝල් නිවැරදි මට්ටමේ තියාගන්න පුළුවන්. හොඳයි සර්. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ වල ඔයාලා පිටාර වායු පද්ධතිය ගැන දල අවබෝධයක් ගන්න ඇති කියලා. ඉතින් අද අපි මේ කතා කරපු මාතෘකාව ගැන වගේම කලින් කතා කරපු මාතෘකාව සම්බන්ධයෙන් ඔයාලට ගැටලු තියෙනවා නම් ඒ ගැටලු අපේ පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අපි ඒවට පුළුවන් විදිහට උත්තර දෙන්න බැඳී ඉන්නවා. ඉතින් අද අපි මේ වීඩියෝ එක සමු ගන්නවා. The Lite Side YouTube channel එකත් එක්ක ඉස්සරහට සම්බන්ධ වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා.